අද මම මේ වීඩියෝ එකෙන් කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ database management system කියන සබ්ජෙක්ට් එකේ අපිට දීලා තියෙන question set වලින් question set 30 මම කරගන්න ඕනේ තියෙනවා. ඉතින් question set 30 වල පළවෙනි requirement එක විදිහට තියෙන්නේ අපිට හැම ස්ටුඩන්ට් එකේම full name එකේ letters ගන්න කමාන්ඩ් තමයි තියෙන්නේ. number of letters කියලා තමයි තියෙන්නේ මෙතන grade 11 එකේ ස්ටුඩන්ට්ස් වගේ තමයි අපට මේ විදිහට ෆුල් නේම් එකේ letters ගන්න තියෙන්නේ. ඉතින් අපිට මේකට කීවර්ඩ් එකක් පාවිච්චි කරන්න වෙනවා. ඒක තමයි length. length කියන කීවර්ඩ් එක පාවිච්චි කරලා අපිට පුළුවන් character letters ගන්න හොයාගන්න. අපිට හැබැයි letters ගන්න හොයන්න පුළුවන් එක column එකකට එකපාරට. අපිට columns දෙක තුනක හොයන්න තියෙනවා නම් අපිට පුළුවන් plus mark එක පාවිච්චි කරලා අදාළ columns ටිකේ length එක හොයාගන්න. බලන්න මෙතන first name last name කියලා දෙකක් වෙනවා. දෙකේම length එක හොයාගන්න කොහොමද කියලා අපි බලමු. අපි දැන් මේක execute කරගෙන බලමු. execute කරාට පස්සේ ඔයාලට පේනවා grade 11 එකේ students ලා 8 දෙනාගෙම 8 දෙනෙක්ගේ test එක අපි දාලා තියෙනවා. එතකොට 8 දෙනාගෙම නම්වල characters මේ විදිහට පෙන්නනවා. characters ගන්න. ඊට පස්සේ අපි බලමු ඊළඟ question එක මොකක්ද කරන්න තියෙන්නේ. ඊළඟට කරන්න තියෙන්නේ සිංහල literature language and literature කියන මෙන්න මේ column මේ name එකේ letters ගන්න හොයන්න. ඉතින් අපිට කරන්න තියෙන්නේ length කියන keyword එක පාවිච්චි කරන්නේ කොහොමද බලමු මේක කරගන්න. මේක execute කරගෙන බලමු. ඔයාලට පේනවා 28ක් කියලා මෙතන count එක පෙන්නනවා. ඉතින් අපි බලමු ඊළඟ requirement එක මොකද කරන්න තියෙන්නේ කියලා. ඒකෙදිත් අපිට කරන්න තියෙන්නේ letters ගන්න හොයන්න. grade 11 A class එකේ students full name එකේ. අපිට ඒකට length කියන පාවිච්චි කරන්න පුළුවන්. අපි බලමු කොහොමද කරගන්නේ කියලා. බලන්න මේක execute කරගෙන execute කරාට පස්සේ grade 11 A කියන class එකේ students ලාගේ full name එකේ length එක තමයි මේ විදිහට පෙන්නන්නේ. ඊළඟට බලමු ඊළඟ requirement එක මොකක්ද කියලා. අපිට හදන්න තියෙනවා first name එක grade 11 B කියන class එකේ students ලාගේ first name එක capital letters වලින්. capital letters වලින් ලියන්න අපි පාවිච්චි කරන keyword එකක් upper කියලා. අපි බලමු upper කියන keyword එක පාවිච්චි කරගෙන කොහොමද simple letters වලින් තියෙන first name එක capital letters වලට convert කරගන්න කියලා. අපි මේක execute කරගෙන බලමු. execute කරාට පස්සේ ඔයාලට පේනවා ඇති class B කියන එකේ students ලාගේ name ටික first name එක මේ විදිහට capital letters වලින් පෙන්නනවා. ඊට පස්සේ අපිට කරන්න තියෙන්නේ prepare the name of all subject in simple letters. අපිට subject name ටික simple letters වලින් තමයි පෙන්නන්න තියෙන්නේ. ඔයාලට පේනවා මේ විදිහට subject name වල first letter capital වලින් තියෙනවා. අපිට ඉතින් ඒවත් simple වලින් පේන්න තමයි ඊළඟ කරන්න තියෙනවා. බලමු කොහොමද කරගන්නේ කියලා. අපි ඒකට පාවිච්චි කරන්නේ lowest කියන keyword එක. අපි මේක execute කරගෙන බලමු දැන්. ඔයාලට පේනවා මේ විදිහට subject name ටික ඔක්කොම simple letters වලින් පෙන්නනවා. අපි බලමු අන්තිම requirement එක මොකක්ද කරන්න තියෙන්නේ කියලා. average එක තමයි හොයන්න තියෙන්නේ. among the most skin student ගේ class 11 A එකේ හැම term එකකම science subject එකේ marks වල average. ඉතින් අපි බලමු කොහොමද ඒක
පෙන්වන්නේ කියලා. අපි දැන් මේක එක්සිකියුට් කරගෙන බලමු. ඔයාලට පේනවා ඇති මේ විදිහට ඇවරේජ් මාක් එක මේ විදිහට පෙන්නනවා. ඉතින් මේ විදිහට තමයි question set 13 අපි කරගත්තේ. question set 13 කියන්නේ question set 16 වලින් අපි පටන් ගත්ත main question එක. ඒකේ last question set එක තමයි question set 30 කියන්නේ. ඉතින් අපි ඊළඟ වීඩියෝ එකේදී අලුත් question set එකකින් හම්බෙමු. මේ විදිහට තමයි question set 16 වලින් කන්ටිනියු වෙච්ච question set එක අපි ඉවර කරගත්තා.